एखाद उपात गेले पुंची कुमार इट आदर गला ईट पास ए आदरे ए गेले की जीवित मुना मे जीवित कथावे नवनि दिगेरुमाय वाशा दिगटम स्थिति विमुक्ति गेने ओया आवत वाट कियन्न कोच्चर देवल तीनोद जीवित अमारुम दवास टिक दरागत्ते खवदा हो ओ एन बव देनगिने ए विश्वासेनी ओ एन दुरु जीविते मे इतुरु दुगा दरा गन्नवायाई वाशा सितागत्ता है खवदा हो दवसक ओगे वाहने मे अन्नादपुर मार्गे दिगे पेमिन मे कोहम गायाटी मे मिदुलट दमन बव वाशार साहतिके इदाट मे आत्मे मन लबन लोकम सतुट मट देने ए सतुट ऐट दिन्नट विमुक्तिट हैकी वेद ए दान्ने ओत देवियनुत पमनी हिमालय सिति मेदा गने गैनी मेवेलाए महागिदरिन कैपिला इन्ने एक गैनीट दारुणुट बलपाल तीनो एयाट आयत महागिदरट एन्न पुलुवन विदियाक मं हैदुवत गैनी मंगेन मार विदियट पहदेनो मंगेन हिते तीन काटत यनवा विमुति समीपुनाम नैतनाम मेयाव चून करन या तमा किलिम विमुक्ति अर के गावटे आवाई हिमाली सितुआ है गैनीटा कोहेवा तीन केलिट वाडा यागे मिनिया के महागिद्र वाटी नो ऐति ने हेम गैनी एक मेहमाई हीता ने तमा पाउल गैने हिमाली हेमेट सुराम्याट लांगोए मेवा सीतमिनी सुराम्या उन्ने काम रहे हवासर बेलान विलट वा त्यानट ओना याई सुराम्या सीतमिंग उन्ना है नैंदे सुराम्या सिनासुने दया भर लेसिनी अद पांदरम गया द औ नैंदे रैम मान निधि ने भस्से पहाट विदर ऐंद गाता अनुला मट की वा पांदरम गया कियला ऐसी ये की इन्ना देखकम पलंग इन्न बै दुखाए तोलकट वेली लगी भय कियाक्त माद लोकपुताट कथा कला हवसे अनव बलान्न यान्नते दुक निसा मटत बलांग इन्न अमारु दुए एहेम तानी करन्नत बैनी नेंदे हिमालिगे मे वचन सुराम्याव पुदुमाकार लेस रसवत् कले पावुलट संबंध वेन केल्लेकगे हिते तिबी उत्ते मे कैकुमय नेंदे हिमाली सुराम्या लगीम वाड़ी हुआ है मन नेंदे अद सक्विति आये लगे गिदर टत किया एहे ओ मेदा कव हम बवेन मोनो महार किया नेती नैनेंदे अक्का हेम मोनवात क्यों ने यह तीन हरी दुखी सुराम्या हिमाली दिशा में बला उन्ना है नंदे पाउलट कोहेदम संबंध नदी मे पिटके निसा मे पाउल कड़ा वेटेन दिने एक होंदने नीद मात किया ने एक निदुए मे दिन्नाट मेक तेरे नैने ए पिट कावरुत नेमेनी नंदे पुताई ले लीने अपी यालगें ऐतेन कोट याला तपी ऐतेन वा नंदट नंदगे लोकपुता अमतक करन बोलवंद अर पोड़ी केल्ल याला में राटवाल दाल गियोत नेंदे कोहम दरागन्नद सुराम्याट एंडुनी ऐ एमम हिमालगी उरतलेट सुरत तेबुआ है मटत्तेक वावा नै तमादुए मेदा नरक केल्लिक निमे हरिम होदाई ओय लोक्का वहदु एया मे अर पट्ट बैली तमा ඒ කිල්ලවත් මගෙන් ඈත් කළේ. එයා නිසා තමන්ගේ අයව නැති කරගන්න එපා නැන්දේ. මේ දක්ක දැන් තනි වෙලා ඉන්නේ. අයියත් ගොඩක් වෙලාවට ගෙදර නෑ. පව්. තනියම ඔය වැඩ කොහොම කරගන්නවද දන්නේ නෑ. සුරම්යා කඳුළු පුරවාගෙන හිස වැනුවාය. මේ පවුලට 10ක් 12ක් නෑ. අයියලා දෙන්නයි මේ දක්කයි විතරයි ඉන්නේ.
එයාලට විසිරෙන්න දෙන්න එපා නැන්දේ. නැන්දර සැනසීමක් නැති වෙයි. එක පුතෙක් විතරක් ඉඳලා අම්මා කෙනෙක්ට සැනසීමක් නැහැ. සුරම්ය හිමාලි දෙස බැලුවේ ඇගේ වචනවලට වසි වී ගිය හදවතිනි. නන්දනිය හද ඇත්තේ කොතරම් හොඳ කෙල්ලෙක්ද සුරම්ය සිතුවාය. මේ ඔක්කොම දාලා සක්විති අයියා ගියොත් ඒ මිනිපිරුව නැන්ද කවද දකින්නද? එහෙම ඉන්න පුළුවන්ද? බෑනේ. ඔයාවත් හිටියේක කොච්චර හොඳද මේවා කියන්න. මම මේ පවුලට හරි ආදරේ නැන්දි. මේක දෙයියන්ගේ බැල්ම තියෙන පවුලක්. ඔව්, ඒ දේව බැල්ම පහුගිය කාලේ නැති වෙලා තිබ්බේ. එහෙම වෙන්න දෙන්න එපා. ලීලිය දිහා තරහින් බැලුවම ලීලිලත් පස්සේ වෛර බැඳ ගන්නවා. එතකොට පවුල් අවුල් වෙනවා. මේ දක්කා හරිම හොඳ කෙනෙක්. මාත් අදයි දැනගත්තේ. මං එයාගේ කකුල් දෙක අල්ලලා වැඳලා ආවේ. ඔයා කරපු දේ ගොඩක් හොඳයි. හිතන්නකො නැන්දි, එයාලට කවුද ඉන්නේ? මේ පවුල අවුල් කළ එක්කෙනෙක්. ඒත් ඒ තරහව ඉන්න අය පිටින් යවන්න හොඳ නෑ. මේ දක්කයි දුවයි අයියයි මේ ගෙදර එන්නේ නැත්තම් මේක කොහොමද මහ ගෙදර වෙන්නේ? මොන දුක වුණත් මෙතනට දුවගෙන එන්න එයාලට ඉඩ තියන්න ඕන. මේ එයාලගේ ඇත්තගේ. සුරම්ය හිමාලගේ හිස පිරිමැත්තාය. මේ ගෙදර පොඩි ලේලි වෙන්න ඕන ඔයාම තමා. සුරම්ය තවත් වරක් සිතාගත්තාය. අයියට සනීප වුණාම නැන්දි, මේ ගෙදර කිරිදානයක් දීලා පිරිතක් කිව්වොත්? මාත් හිතන් ඉන්නේ දුවේ, හිතේ නිදහසක් තිබ්බේ නෑ. ඒ වගේ දේවල් පහු කරන්න නරකයි. මට දෙයක් හිතෙනවා. මොකද්ද? සුරම්ය ගැස්සීමෙන් ඇසුවාය. නෑ, මං රැට ගොඩක් වෙලාවට ඇහැරිලානේ ඉන්නේ. ඉතින් අමුතු සද්ද එනවා. මං ගේ වටේම ගිහින් බලනවා. හිටපු ගමන් මහා අමුතු හුලම් පාරවල් එනවා. ජනේලිත් වහලා. කොහෙන් එනවද දන්නේ. මේ ගෙදරට බැල්ම දාන්නේ එක බැල්ලියයි. ඒ අර මෙහි හිටපු එකගේ අම්මා නාලිනී. මටත් හිතෙනවා ඒකයි මං නැන්තර කිව්වේ පිරිතක්වත් කියමු කියලා. ඒක ඇත්ත. මේ ගෙදර කවුරුවත් සැනසීමේ නෑ නැන්දේ. බලන්න, මේ දක්කා සක්විති අයියා, මේ ගෙදර ලොකු පුතයි ලොකු ලේලි දෙන්නම දැන් ගෙදර එන්නේ. පොඩි පුතා හොස්පිටල් එකේ. මාමත් ගෙදර ඉන්නේ මහ රෑ වෙලා. අපි දෙන්න විතරයි ගෙදර ඉන්නේ. ඒත් හිතේ දුකින්. ඔයා කියන්නේ ඇත්ත. ඉඩක් තියෙන වෙලාවක නැන්ද මේ දක්කවයි දුවයි බලන්න යන්න. කවුරුවත් නිසා නැන්ද නැන්දගේ දුවෙක්ව තරහ කරගන්න එපා. ඊට පස්සේ නැතිනේ ලොකු පුතා. ඒක දරාගන්න බෑනේ. හිමාලි ලස්සන්ට කීවාය. සුරම්ය ගාන්ට වශී වූවාය. මං හවස් වෙලා යන්නම්. මේ පවුල ආයෙත් එකතු වුණොත් ඒ ඔයා නිසා දුවේ. හිමාලි හිත අටින් තමාටම සැලියුට් ගසා ගත්තාය. ඇහැට ඕනා කළෙත් මේ ටික කරගන්නටය. අද මෙහෙම කියන්නේ ඇය පමණි. ඒත් හෙට හැමෝම එසේ කියනු ඇත. එදාට විමුක්තිට අහක බලන්නටම බැරිය. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.